ටෙකි ජෝක් channel එකට සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී කතා කරන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත IntelliJ IDEA එක අපේ PC එකට install කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට IntelliJ IDEA එකේ setup එක තියෙනවා. ඉතින් මේ IntelliJ IDEA එක install කරනවා කියන එකත් සාමාන්‍ය software එකක් install කරනවා වගේ ඉතාමත් පහසුවෙන් install කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට IntelliJ IDEA setup එක උඩ right click කරලා run as administrator කියන option එක දෙනවා. එතකොට බලා ගන්න පුළුවන් ඔයගලන්ට මේ විදිහට install එක open වෙනවා. ඉතින් මම කිව්වා වගේම මේක සාමාන්‍ය software එකක් install කරනවා වගේම install කරගන්න පුළුවන්. ඉතින් මම සුපුරුදු විදිහට next button එක උඩ click කරගන්නවා. ඊට පස්සේ අහනවා installation location එක. මෙතනදී by default program files වල location එක select වෙලා තියෙනවා. හැබැයි ඔයගලන්ට මේක වෙනස් කරගන්න අවශ්‍ය නම් browse button එක උඩ click කරලා මෙතනින් ඔයගලන්ට අවශ්‍ය location එක select කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ next button එක උඩ click කරන්න. ඊළඟට ඔයගලන්ට පොඩි options ටිකක් දීලා තිනවා බලා ගන්න පුළුවන් ticks දාන්න. මෙතනදී මම භාවිතා කරන්නේ Windows 64 bit version එකක් නිසා මම මෙතනදී 64 bit launcher කියන එකට tick එකක් දාගන්නවා. අනිත් ඒවා නම් ටික්ස් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මම next button එක උඩ click කරගන්නවා. ඊට පස්සේ අහනවා මේක install කරන්නද කියලා. ඉතින් මම install button එක උඩ click කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒත් එක්කම IntelliJ IDEA එක install වෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙතන finish button එක ඔබන්න තියෙන්නේ. මම ඊට කලින් run IntelliJ IDEA community edition කියන එකට ටික දාගෙනම finish button එක ඔබනවා. එතකොට මම මේ finish button එක ඔබනවත් එක්කම IntelliJ IDEA එක open වෙනවා. first time IntelliJ IDEA එක open වෙනකොට මේ විදිහට agreement එකක් අහනවා. ඉතින් මේක ඔයගලන්ට පුරුදු ඇති. ගොඩක් application ගොඩක් software වලදී මේ විදිහට අහනවා. ඉතින් මම සුපුරුදු විදිහට මෙතනදී ඒක confirm කරගන්නවා. agreement එක confirm කරාට පස්සේ මේගොල්ලෝ අහනවා data share කරගන්නද කියලා. මෙතනදී data sharing කියලා කියන්නේ අපි කරන project වල data IntelliJ IDEA එක අයිති JetBrains සමාගමත් එක්ක data හෝමාවර් කරගන්න කැමතිද කියලා තමයි අහන්නේ. ඉතින් මෙතනදී don't send කියන option එක උඩ click කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට IntelliJ IDEA එක open වෙන්න පටන් ගන්නවා. ඉතින් loading event එකට පස්සේ මේ විදිහට අලුතෙන් window එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන tabs හතරක් තියෙනවා. project, customize, plugin, learn IntelliJ IDEA කියලා. මෙතනදී project tab එකකින් project එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම customize එකකින් මේ idea එක customize කරගන්න පුළුවන්. plugins වලින් අපිට අවශ්‍ය කරන plugin install කරගන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහදී මේ දේවල් කොහොමද install කරගන්නේ කියලා. ඉතින් මම මෙතනදී හැබැයි පොඩි customize settings ටිකක් පෙන්වන්න තමයි යන්නේ. ඉතින් මම customize උඩ click කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට open වෙනවා බලා ගන්න පුළුවන්. උඩින්ම තියෙනවා color theme කියලා. මෙතනදී dark කියලා කියන එක තමයි default මම select වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ dark mode එකට කැමති නැත්නම් මේ විදිහට light mode එකට මාරු වෙන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට mode කිහිපයක්ම තියෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි මම answer dark කියලා mode එක නිසා මම ආයේ dark කියලා mode එකම select කරගන්නවා. ඒ වගේම පහළින් තියෙනවා font size එක. මෙතනදී ඔයගොල්ලන්ට මේ තියෙන font size එක පොඩි වැඩි නම් මේ විදිහට font size එක අඩු වැඩි කරගන්න පුළුවන්. හැබැයි මට font size 12 හොඳටම ප්‍රමාණවත්. ඒ නිසා මම ආයෙත් font size 12 select කරගන්නවා. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරේ කොහොමද අපි download කරගත්ත IntelliJ IDEA එක අපේ PC එකට install කරන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඊළඟ chapter එකේදී අපි හමු වෙමු.